හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා අදත් අපේ YouTube channel එකට. ඉතින් ඔන්න අද මම අරගෙන ආවේ ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන වීඩියෝ එකක්. ඔයාලා නිතරම රික්වෙස්ට් කරන ඒ වගේම මගේ channel එකේ වැඩිපුරම content වැටලා තියෙන Apple ID සම්බන්ධ වීඩියෝ එකක්. ඉතින් ඔයා දැනටමත් Apple device එකක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ Apple iPad එකක්, Apple iPhone එකක් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට සිද්ධ වෙනවා Apple ID එකක් use කරන්න. ඉතින් Apple ID එකක් use කරනකොට ගොඩක් අය ඒක කිසි ප්‍රශ්නයක් නැතුව use කරනවා. හැබැයි සමහර අයට සමහර වෙලාවට Apple ID එකේ password එක අමතක වෙනවා. ඉතින් සමහර වෙලාවට Apple ID එකට bound කරලා තියෙන SIM එක නැති කරගන්නවා. ඉතින් මේ වගේ අවස්ථාවන් වල ඔයාට Apple ID එක remove කරන්න අවශ්‍ය වුණොත් remove කරගන්න බැරි වෙනවා. ඉතින් මේ වගේ වෙලාවට අපිට support එකක් දෙන්න පුළුවන් හොඳ software tools තියෙනවා market එකේ. ඉතින් ඒ වගේ හොඳ software tool එකක් තමයි Tenorshare for UK කියලා කියන්නේ. ඉතින් ඒ වගේම තමයි activation lock වැටලා තියෙන mobile phones වලට activation lock එක වැටලා තියෙන iPhone වල Apple ID එක bypass කරලා use කරන්නත් මේ software tool එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක සෑහෙන වටින software tool එකක්. ඉතින් අනිවාර්යෙන්ම ඔයාට ඔයාගේ Apple ID ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් use කරන්න අවශ්‍ය වෙන software tool එකක් තමයි මම අද ඔයාලට introduce කරලා දෙන්න යන්නේ. ඉතින් ඔයාලට පේන ඇති මෙතන මගේ ළඟ iPhone 7 එකක් තියෙනවා. මේක Apple ID lock කරලා තියෙන්නේ. right. ඉතින් මෙන්න මේක මම මෙතනදී practicallyම unlock කරලා පෙන්නනවා මේ software tool එක හරහා. ඉතින් තවමත් ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. අපි යමු ඉක්මනටම වීඩියෝ එකට. හොඳයි. මම පහත description එකේ දාලා තියෙන link එකෙන් ගියාම ඔයාලට පුළුවන් Tenorshare web page එකට යන්න. ඉතින් ඒ වගේම Google එකේ Tenorshare search කරලත් ඔයාලට මේ web page එකට යන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන යාලගේ product line එකේ තියෙන ගොඩක් products මෙතන තියෙනවා. ඉතින් අද මම ඔයාලට පෙන්නන්නේ Tenorshare for me key එක සහ ඒකේ තියෙන features ගැන. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේක iOS16.5 දක්වා support කරනවා. ඒ වගේම ඔයාලගේ forgot වෙන, කියන්නේ ඔයාලට අමතක වෙච්ච Apple ID password remove කරන්න පුළුවන්. ඒ වගේම activation lock එක bypass කරන්න පුළුවන් හැකියාවක් තියෙන. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ගොඩක් විස්තර දාලා තිනවා මෙයාලගේ වෙබ් පේජ් එකේ. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම iCloud bypass කරාට පස්සේ ඔයා මේ software එක ළඟ තියාගන්න ඕනේ. මොකද හදිසියෙමත් ඔයා ආයෙමත් update එකක් කරාම එහෙම නැත්නම් restart කරාට පස්සේ ආයෙමත් activation lock එක වැටෙනවා. ඒක නැවතත් remove කරන්න පුළුවන් මේ software එක use කරලා. ඉතින් ඒ වගේම තමයි මේ software එක use කරා කියලා ඔයාගේ iPhone එකේ තියෙන data කිසිම දෙයක් මැකිලා යන්නේ නැහැ. කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට use කරන්න පුළුවන් හොඳ software එකක්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකේ හැම විස්තරයක්ම සඳහන් වෙනවා මෙයාලගේ web page එකේ. ඉතින් ඔයාලට මේක සරලව කියවලා තේරුම් ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. right. ඉතින් ඒ වගේම මේක Windows operating system ඕනම එකකට support කරනවා කියලා තියෙනවා. ඒ වගේම Apple Mac වලට support කරනවා. right. ඉතින් ඔයාලට අවශ්‍ය කරන Q&A මෙතන කියවලා බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයා මේක buy කරනවා නම් මෙතන buy now කියන බටන් එක press කරලා ඔයාට පුළුවන් buying page එකට යන්න. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේක purchase කරනවා නම් මෙන්න මේ වගේ packages කිහිපයක් තියෙනවා. ඉතින් ඔයා technician කෙනෙක් නම් ඔයා shop එකකින් නම් ඔයාට පුළුවන් මේ technician business කියන තැනට ගිහිල්ලා buy කරන්න. ඉතින් මෙතනදී individual ඒ කියන්නේ ඔයා තනි එක්කෙනෙක් නම් ඔයාට පුළුවන් මෙතන ඔයාට ගැලපෙන package එක check කරලා බලලා ගන්න. ඉතින් මෙතන support කරන devices මොනවද හැම දෙයක්ම සඳහන් වෙනවා. ඉතින් ඒ වගේම ඔයාට පුළුවන් මේකට PayPal හරහා bank transfer ඒ වගේම credit debit card වලින් pay කරලා පිළිදි ගත්තට පස්සේ ඔයාට license key එක එනවා ඔයාගේ email එකට. right. ඉතින් මෙතන මම දැනටවත් මේක මිලදී අරගෙන තියෙන්නේ. ඉතින් මම මේක දැන් download කරගෙන install කරන්නම්. මේ විදිහට ඔයාලට download button එක press කරාම ඔයාලට පුළුවන් මේ exe file එක download කරගන්න. ඉතාමත් ලේසි වැඩක්. ඉතින් ඔයාලට පුළුවන් මේක සාමාන්‍ය software එකක් install කරන විදිහටම install කරන්න. යාළුවගේ license agreement එකට agree වෙලා install දෙන්න. right. ඉතින් install process එකට විනාඩි 5ක් වගේ පුංචි කාලයක් ගත වෙන්නේ. අපි මේක install කරගමු. ඉතින් install වෙනවා අපේ software එක. install එකෙන් පස්සේ අපිට තියෙන්නේ මේක අපේ license key එක දාලා activate කරගන්න. right. මේක install වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක install වෙන අතරේ ඔයාගේ PC එක laptop එක internet connect කරලා තියන්න. එතකොට මේ වෙලාවේ තියෙන latest update එකත් එක්ක තමයි මේක install වෙන්නේ. right. ඉතින් online installing process එක දැන් ඉවර වෙන්න ළඟයි. right. අන්න දැන් install වුණා අපේ software එක. අපිට පුළුවන් මේක දැන් start කරන්න. මේ විදිහට start කරාම මේක run වෙනවා මේ software එක. right.
හොඳයි. ඉතින් ඔන්න මේක රන් වෙනවා. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ කී එකක් වගේ තියෙන icon එක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේක ඇක්ටිවේට් කරන්න. ඔයාගේ මේක මිලදී ගත්තු email එක මෙතනට දීලා ඊට පස්සේ ඔයාගේ license key එක මෙන්න මෙතන license key කියන තැනට paste කරලා ඔයාලට පුළුවන් register වෙන්න. right. ඉතින් register දුන්නාට පස්සේ ඔයාගේ මේ key එක valid නම් ඔයාලට පෙන්නනවා මේක valid වෙන දවස සහ ඔයාලට PCs කීයක් ඒ වගේම devices කීයක් check කරලා බලන්න පුළුවන්ද කියන එක. right. ඉතින් ඔන්න මගේ software එක register වෙලා ඉන්නේ. අපි දැන් ඉක්මනටම බලමු iPhone එකක් activation lock bypass කරලා. හොඳයි. ඉතින් ඔන්න අපි දැන් iPhone 7 එකක් තමයි iCloud bypass කරන්න යන්නේ. මම මේ විදිහට software එක run කරගෙන remove Apple ID කියන තැනට යනවා. ඉතින් මේක දැන් activation lock mode එකේ තියෙන නිසා මෙතන අපිට bypass method එකට තමයි යන්න වෙන්නේ. එහෙම නැත්නම් දැනටමත් activate වෙලා තියෙන ඔයාගේ අමතක වෙච්ච Apple ID එකක් නම් ඔයාලට පුළුවන් මේ remove Apple ID එකෙන් ගිහිල්ලා කෙලින්ම password නැතුව remove කරලා දාලා ලුත් එකක් ගන්න. ඉතින් මම මේ විදිහට iPhone එක connect කරගත්තා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේක activate නැහැ remove iCloud කියන option එකට යන්න කියලා කියනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මෙයාලගේ license agreement එකට agree වෙලා start දෙන්න. ඉතින් මෙතනදී ඔයාගේ phone එක recovery mode එකට enter වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේක DFU mode එකට දාන්න ඕනේ. ඉතින් මේක iPhone 7 එකක් නිසා ඔයාලට පුළුවන් volume down key එක සහ power button එක press කරගෙන ඉන්න. ඊට පස්සේ මේක DFU mode එකට යනවා. ඊළඟට jailbreak process එක පටන් ගන්නවා. මේකේ තියෙන විශේෂම දේ තමයි ඔයා වෙනත් third party tools පාවිච්චි කරන්න ඕනේ නැහැ jailbreak process එකට. ඉතින් මේ software එකෙන්ම jailbreak facility එක දීලා තියෙන එක තමයි මේකේ තියෙන ලොකුම දේ. මොකද අපිට දැන් මේ මම bypass කරන්නේ iOS 15.7 තියෙන එක. ඉතින් මේක 16.5 දක්වා support කරනවා. දැන් ඔයාලට පේනවා ඇති අපේ software එකේ logo එක වැටලා තිනවා. right අපි බලමු. right. ඉතින් ඔන්න jailbreak process එක successful කියලා වැටුණා. ඊළඟට තව step එකක් තියෙනවා. ඒකෙදිත් ඔයා මේක DFU mode එකට දාලා run කරන්න ඕනේ. ඊට පස්සේ තමයි iCloud account එක remove වෙන්නේ. right අපි බලමු. දැන් jailbreak එක process වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන තියෙන start button එක press කරන්න. right මම දැන් start button එක press කරන්නම්. okay. start button එක press කරාම ඔයාලට පේන ඇති නැවතත් DFU mode එකට දාන්න කියලා කියනවා. ඉතින් ඒක හරියම ලේසි වැඩක්. volume down key එක සහ power button එක එක විට press කරගෙන ඉන්න තත්පර 5ක්. ඊට පස්සේ ඔයාලට පුළුවන් power button එක release කරලා volume down key එක hold කරගෙන ඉන්න 10 seconds තත්පර 10ක්. ඉතින් එතකොට DFU mode එකට මේක enter වෙනවා කිසි ප්‍රශ්නයක් නැතුව. right. ඉතින් ඔන්න ඊට පස්සේ iCloud remove process එක තමයි ඊළඟට යන්නේ. මේකටත් විනාඩි 2-3ක් වගේ කාලයක් යන්නේ. right ඉතින් අපි බලමු. ඉතින් දැන් progress එක ඔයාලට පේනවා 110ක් වගේ complete වෙලා වෙනවා. 30%. right. ඉතින් මේ විදිහට මේ progress bar එක ඉවර වුණ ගමන් මේක remove වෙනවා කියලා පෙන්නනවා. එහෙම නැත්නම් fail වෙනවා නම් fail කියලා message එකක් එනවා. ඉතින් මේක fail වුණොත් ඔයාලට පුළුවන් මෙයාලගේ support දැන් ඔයාලට පේනවා ඇති ඔන්න බොහොම සාර්ථක විදිහට මේක remove වුණා. ඉතින් හදිස්සියවත් fail වුණොත් ඔයාලට පුළුවන් ඒක contact කරලා contact support team එකට යවන්න. එතකොට යාළුවා ඔයාලට solution එකක් දෙනවා. right. ඉතින් ඔන්න අපි සාර්ථකව iPhone 7 එක iCloud bypass කරා. හොඳයි. ඉතින් ගොඩක්ම හොඳ software tool එකක්. ඔයාලට පේනවා ඇති කිසි අවුලක් නැතුව මම මේක bypass කරගත්තා. right. ඉතින් මේ iPhone 7 එකක් ඉතින් මේක iPhone 8 වලට support කරනවා. iOS 16.5 දක්වාම support කරනවා. ඉතින් කිසිම අවුලක් නැහැ. මොකද ඔයාලට මේ software tool එක ගත්තම මේ software tool එක හරහාම jailbreak process එක කරගන්න පුළුවන්. ඉතින් ඒක සෑහෙන වටින feature එකක්. මම අනිත් ඒවාත් එක්ක බලද්දි මේක සෑහෙන වටිනවා අන්න ඒ feature එක. ඉතින් right ඔයාලට මේක මිලදී ගන්න ඕන නම් ගිහිල්ලා check කරලා බලන්න පහත description එකේ තියෙන links හරහා ගිහිල්ලා ඒ වගේම මේ සම්බන්ධයෙන් තවත් videos ගොඩක් තියෙනවා. ඉතින් ඒවත් බලලා idea එකක් ගන්න. right. ඉතින් තවත් අලුත් video එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.